හොරණ සීල සුවාරණ භික්ෂු ගිලන් මධ්‍යස්ථානයේ අනුශාසක දුරන්දර පූජ්‍යපාද ගලිගමුවේ ඥානදීප ස්වාමින් වහන්සේ. අපි හාමුදුරුවනේ ඔබ වහන්සේ ඉතාමත්ම ගෞරවයෙන් පිළිගනිමින් සාදු සිතින් නැරයුම් කරනවා. මෙතැන් සිට ලක්හඬ සිත නිවෙන බුදුබණ සුමధుර ධර්මානුශාසනාව පවත්වන හැටියට අවසරයි අපි හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සමන්තා චක්කවාලේසු අට්ඨා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අදත් ඔබ හැම දෙනෙක්ම ඉරිදා දවස ලක්හඬ සිත නිවන බුදුබණ ඔස්සේ ඔබේ ජීවිතයට වැදගත් ධර්ම කාරණා රැසක් ශ්‍රවණය කරන්න සූදානන් වෙන මොහොත. ඔබ දන්න අපි සතර සතිපට්ඨාන දේශනාව ඇසුරෙන් ධර්ම දේශනා පෙළක් හැටියට ඔබට භාවනාවට අවශ්‍ය වෙන ධර්මාවබෝධයට අවශ්‍ය වෙන ඉතාම වැදගත් ධර්ම දේශනා පෙළක් තමයි මේ දිනවල සිදු කරන්න. ඒ අතර අපි මේ සතර සතිපට්ඨානය ගැන මූලික හැඳින්වීමක් සමග මුළු සතිපට්ඨාන දේශනාවම සාරාංශ කරගත්ත ධර්ම දේශනාවක් සිදු කරා. ඒවගේම අපි ආනාපාන සති භාවනාව ගැන, ඒවගේම ඉරියාපත භාවනාව, සම්පජන්‍ය භාවනාව, පිළිකුල් භාවනාව, ධාතු මනසිකාර භාවනාව, මේ වගේ භාවනාවල් එකින් එක අරගෙන වෙන වෙනම ඔබට පැහැදිලි කරමින් ධර්ම දේශන කීපයක් සිදු කරා. අද දවසේ අපේ නව සීවතික භාවනාව. මෙතන භාවනා 9ක් හැටියට තියෙන. එතකොට ඒ නව සීවතික භාවනාව කියන්නේ මොකක්ද? ඇයි මේ නව සීවතික භාවනාව භාවනා 9ක් හැටියට අපිට මේ සතර සතිපට්ඨාන දේශනාවට ඇතුළත් වෙලා තියෙන්නේ? කොහොමද අපි මේ නව සීවතික භාවනාව තේරුම් ගන්නේ? මේ භාවනාව වඩන්නේ කොහොමද? මේ භාවනාවෙන් අපි හිත දියුණු කරගන්නේ කොහොමද? මේ වගේ කාරණා කීපයක් අද මේ ධර්මානුශාසනාව තුළ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. පිංගතුනේ, අපි කවුරුත් මැරෙනවා. නත්ති ජාතස් අමරණ. බුදුරජාණන් වහන්සේ පෙන්වේ උපන්නා වූ සත්වයෙකුට නොමැරී ඉන්න නම් පුළුවන් ක්‍රමයක් නෑ කියනවා. මේ මරණය ගැන ගත්තාම ධර්මයේ සඳහන් වෙනවා අට්ටි සූත්‍රය කියලා. මේක තියෙන්නේ සංයුත්ත නිකායේ අනමදග්ග සංයුක්තේ අට්ටි සූත්‍රය. ඒක බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා අනමතග්ගෝ යම් භික්කවේ සංසාරු. මහණෙනි, මේ සංසාර ගමන අනවරාග්‍රයි. මේ සංසාර ගමනේ දුර්ලභ මනුස්ස ජීවිත ලබලා, ඔබ කවුරුත් දන්නවා මනුස්ස ජීවිතයක් ලබනවා කියන එක අතිශයින්ම දුර්ලභ කාරණයක්. හැබැයි කල්පයක් තුළ එවැනි දුර්ලභ මනුස්ස ජීවිත ලබලා එක පුද්ගලයෙකුගේ ශරීරය සම්මස් නහර ඔක්කොම කුණු වෙලා පස් වෙලා ගිහිල්ලා ඇට සැකිල්ල විතරක් ඉතිරි වුණොත් බුදුහාමුදුරුවෝ මේ උපමාවක් පෙන්නන්නේ මේ සසර ගමනේ භයානකකම අපිට තේරුම් කරලා දෙන්න. එක පුද්ගලයෙකුගේ ඇට සැකිල්ල පමණක් ඉතිරි වුණොත් මහණෙනි, අර ඈතින් පේන වේපුල්ල පර්වතය වගේ ඇට සැකිලි වලින් පර්වතයක් හදන්න පුළුවන් කියනවා. එක පුද්ගලයෙකුගේ කල්පයක් තුළ ලබන මනුස්ස ජීවිතවල ඇට සැකිලි එකතු කරලා. එහෙමනම් මේකෙන් අපිට තේරෙනවා මනුස්ස ජීවිතයක් ලබනවා කියන කාරණය ඔබ දන්නවා. අපි උපමාවට කියන්නේ කන කැස්බෑ වියසිදුරින් අහස දකිනවා වගේ. ඉතාම දුර්ලභයි. හැබැයි එවැනි දුර්ලභ මනුස්ස ජීවිත ලබලා කල්පයක් තුළ ඒ පුද්ගලයාගේ ඇට සැකිල්ල දිරලා පස්සුන් නැත්නම්
ඇට සැකිලි ටික එකතු කරලා අර පේන වේපුල්ල පර්වතය වගේ පර්වතයක් ගොඩනගන්න පුළුවන්න එහෙනම් අපිට පේනවා කල්පය කියන්නේ කොච්චර දීර්ඝ කාලයක්ද. දුර්ලභ මනුස්ස ජීවිතවලින් ඒ වගේ ඇට සැකිලි එකතු වෙනවනම් ඔබ හිතන්න ඒ අතරතුර සතරාපාය මහගෙදර කරගෙන යන සත්වයා කී වතාවක් නිරේ වැටි වැටි දුක්විඳිනව ඇද්ද කල්පයක් තුළ. තිරිසන් ශරීර තිරිසන් සත්තු හැටියට ඉපදී චාත්ම භාව කොච්චර නං ඇද්ද. ප්‍රේත ලෝකොල කී වතාවක් වැටෙනව ඇද්ද. අපි කවුරුත් ඔබත් මමත් අපි කවුරු සතරාපාය මහගෙදර කරගෙන යන්නේ මේ වගේ මහ භයානක සංසාර ගමන. දවසක් බුදුරජාණන් වහන්සේ වැඩ සිටිද්දී එක බමුණෙකුට අවශ්‍ය වුණා කවුරුත් වලදාපු නැති තැනක තමන් මැරුණට පස්සේ තමන්ගේ ශරීරය වලදාන්න ඕන කියලා. බොහොම මාන්නක් කාර බමුණේ. මේ බමුණයි ඔබ දන්නවා ඉන්දියාවේ ඔය කුල පරම්පරාවල් බ්‍රාහ්මණ වංශිකය බොහෝම උසස් හැටියට තමන්ගේ කුලේ ගැන එදා කුලබේද ඉහලින්ම තිබිච්ච කාලයක් බුදුහාන්දුරන්ගේ කාලේ. එදකොට මේ බමුණ කල්පනා කර අපි බොහොම උසස් අය අපි බ්‍රාහ්මණ වංශිකය. අපේ පරම්පරාවල මේ විදිහ උසස් කුල පරම්පරාවකින් අපි පැවතගෙන එන්නේ. මං වගේ කෙනෙක් මැරුණට පස්සෙ මේ එක මිනිස්සු වලදාපු තැන්වල මං වගේ උත්තමයගේ ශරීරයක් නම් අපි වගේ උසස් කුලේ කෙනෙගේ ශරීරයක් නම් වලදාන්නේ නෑ. කවුරුත් වලදාපු නැති පිරිසිදු තැනක් හොයන්න ඕන කියලා හිතුනා. ඔය සිතුවිල්ල හිත හිතා ඉන්නකොට මතක් වුණා මේ කන්දක් උඩට නැගලා ඔය කන්දක් මුදුනේ වැඩියපුර මිනිස්සු ගැවසෙන් නැති පැත්තක පරණ අවුරුදු 100 ගානක් පැරණි විශාල ගහක් එතන නම් කවුරුත් වලදාලා නැතුව ඇති. සේවක පිරිසක් එක ගිය බමුණ මේ වයසට ගිහිලා දැන් මේ බමුණා අර කන්ද මුදුනට නැගලා කල්පනා කරා පිරිසත් එක්ක විශාල ගහක් තියෙනවා අවුරුදු 100 ගානක් පරණ. මේ ගහ ගලවලා අයින් කරලා කපලා ඒ ගහ තිබිච්ච තැන හාරලා සකස් කරලා තමන් මැරුණට පස්සේ එතන වලදාන්න හදාගන්න. දැන් පිරිසක් එක ගිහිල්ලා මේ ගහ කපන්න සූදානන් වෙනවා. එදා බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් ලෝකෙ දිහා බලනවා. බලනකොට බුදු ඇසින් දැක්කා මේ බමුණට ධර්මය අවබෝධ කරන්න පින තියෙනවා. පිංහතුනි බුදුරජාණන් වහන්සේ බලන්නේ දැන් එහෙම නැත්නම් ඔහු මේ ගහ කැපුවද කියලා බුදුහාමුදුර ඒ තැන්වලට වඩින්නේ කොච්චර දේවල් වෙනවද. මිනිස්සු ඒ වගේ නොයෙක් දේවල් කරනවා. බුදුරජාණන් වහන්සේ උදෑසන මහා කරුණා සමාපත්තියට සමවදිනවා. බුදු ඇස විහිදෝනුවක් අන්ද කුටේ ඉඳන් දස දහසක් ලෝක දහතුවටම කාට දදමක් පිහිට වෙන්නේ. කවුද අද දවසි ධර්මාවබෝධය ලබන්නේ කියලා බුදු ඇසින් බලනු. ඒ අතර පින තියෙන අය බුදු ඇසට අරමුණු වෙනවා. තාම පින තියෙනවා ධර්මය අවබෝධ කරන්න. ඒ අය හොයාගෙන බුදුරජාණන් වහන්සේ වැඩම කරලා දහම් දෙසනවා. සවස් කාලෙත් බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියට සමවැදිලා අර විදිහටම බුදු ඇසින් බලනවා අද හවස් වරුවේ. රාත්‍රී කාලෙ දම්සභා මණ්ඩපයට බණහන්නේ අය අතරින්. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන් අතරින් කවුද ධර්මාවබෝධය ලබන්න. ඒ ධර්මය අහන්න එන දෙව් බඹුන් අතරින් කවුද ධර්මාවබෝධය ලබන්නේ. රාත්‍රී මැදියම් යාමේ බුදුරජාණන් වහන්සේ මුණගැහෙන්න ගන්ධ කුටියට පැමිණෙන දෙවිදේවතාවරු අතරින් දෙව් බඹුන් අතරින් කවුද මාර්ග පල් ලබන්න. බුදු ඇසින් බුදුරජාණන් වහන්සේ කල්තියා ඒ අය දකිනෝ. එතකොට මේ බමුණාව දැකළ බුදුරජාණන් වහන්සේ එතනට වැඩම කරා. වැඩම කරලා ඇහුවා බ්‍රාහ්මණය මොකද මේ පිරිසක් එක්ක මේ විශාල ගහක් කපත්. එතකොට කියනවා ස්වාමිනී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ අපි ගැන අහලා ඇතිනේ මං අසවල් පරම්පරාව කෙනෙක්. ඔබ වහන්සේ ඉතින් ශාක්‍ය වංශික කෙනෙක්නේ. ඉතින් මං වගේ කෙනෙක් අපි වගේ උසස් කුලයක කෙනෙක්. දැන් ඉතින් මං වයසයි. මැරුණට පස්සේ මේ එක මිනිස්සු මේ පහත් කුලවලාය වලදාපු තැනක් මං වගේ උසස් පරම්පරාවක කෙනෙක් වලදාන්නේ නැතුව. කවුරුත් වලදාපු නැති තැනක් හොයාගෙන නැවිල්ලා මං මෙතන හොයාගත්ත කිය. බුදුරජාණන් වහන්සේ ඔහුගේ අහනව ඔබේ බ්‍රාහ්මණය ඔබේ නම මොකක්ද. තින් නම කිව්වා. බලන්න බුදුරජාණන් වහන්සේගේ බුදු නුවන බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් බලල කියනවා බ්‍රාහ්මණය ඔබ ඔය නමෙන්ම ඉපදිලා. 16,000කට වඩා වැඩි වාර ගණනක් ඔත්තනම වලදාලා තියෙනවා කියෝ. එහෙමන අනිත් තැන් ගැන තව කවර කතාවක්.
කල්පයක් තුළ ඔබ හිතන්න මේ බුදු නුවණේ ස්වභාවය. කල්පයක් තුළ එක පුද්ගලයෙකුගේ උපදින ආත්ම භාව ප්‍රමාණි කොච්චරක් ඇද්ද. ඒ නිසා මතක තියාගන්න මේ සිදුවීම් එක්ක ගත්තහම අපිට පේනවා අපි මේ ඇවිදගෙන යන භූමි අපි අඩිය තියෙන තැන අපිම පස් වෙලා ගිය තැන් අපිවම අලු වෙලා ගිය තැන් අපිය වලදාපු තැන් කොච්චර නං ඇද්ද. එහෙම නම් මතක තියාගන්න ඔබත් මමත් අපි කවුරුත් ජීවත්වෙන්නේ සොහොම් පිට්ටනයක් උඩ ඉන්නේ. අපි කවුරුත් ජීවත්වෙන්නේ අපේම මුතුන් මිත්තන්ගේ සොහොම් පිට්ටනය උඩ පෙර ආත්ම භාවල අපිම වැලලිලා පස්වෙලා කුණු වෙලා ගිය මේ මහපොලෝ තමයි අපි ජීවත්වෙන භූමිය. මේක තමයි ලෝක ස්වභාවය. සතර මහා ධාතුන්ගෙන් හටගත්ත ශරීරයක් අපිට තියෙන. අපේ ශරීරය හැදිලා තියෙන්නෙත් අමුතු ජාතිය දේවල් නෙමේ. දැන් අපි කලින් භාවනාවල කතා කරා ධාතු මනසිකාර භාවනාව මේ පටවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන්ගෙන් හටගත්ත ශරීරය. පටවි ධාතු කොටස් 20ක් තියෙනවා. ආපෝ ධාතු කොටස් 12ක් තියෙනවා. තේජෝ ධාතු කොටස් 4ක් තියෙනවා. වායෝ ධාතු කොටස් 6ක් තියෙනවා. එතකොට මේවා අපි බාහිර පරිසරයේ යම්තාක් සතර මහා ධාතු ඇද්ද. ඒවහා සමකොට තමයි ධාතු මනසිකාර භාවනාවේදී විමසලා බැලුවේ. ශරීරයේ තියෙන පටවි ධාතු කොටස් මහා පොළොවේ පස් හා සම කරා මේවා පස් වෙලා යන දේවල්. ශරීරයේ තියෙන ආපෝ ධාතු කොටස් මේ ජලයට සම කරා මේවා දිය වෙලා වැగిරිලා යන දේවල්. ශරීරයේ තියෙන උණුසුම බාහිර උණුසුමට සම කරලා බැලුවා මේවා හමාගෙන යන දේවල්. ශරීරයේ තියෙන වායෝ ධාතුව හමාගෙන යන දෙයක් හැටියට විමසලා බැලුවා. එතකොට මේ බාහිර සතර මහා ධාතු ඔබ බලන්න බාහිර පරිසරය ඔබ දකින ගහකොළ ගොඩ නැගිලි ගෙවල් දොරවල් යාන වාහන ඒවටත් ඔය වගේම දෙයක් වෙන්නේ. ගහකොළ ගැන හිතන් ඒ ගස් පොංචි කාලේ නං හටගත්තා ගස් විශාල වුණා ගෙඩි හටගත්තා ඒවෑම අතු කඩාගෙන වැටිලා දිරලා යනවා. ගහ පිටින් කාලයක් යනකොට ගහ එක්කො කපලදානෝ එක්කො ගහ මැරිලා යනෝ ගහ කඩාගෙන වැටෙනවා ගහ දිරල පොලෝට පස්සෙනවා. එතකොට ගොඩ නැගිලි වුණත් එහෙමයි පරණ පැරණි දැන් අද බලන්න රජවරු හිටිය සිටුවරු හිටිය මීට අවුරුදු දහස් ගානකට පෙර මේ භූමිය කී කෝටියක් මිනිස්සු ජීවත්වෙලා ඇද්ද. අද එකගයක් ගොඩ නැගිල්ලක් එක මාලිගාවක අත්තිවාරමක් අද දුටු ගැමුණු රජතුමා හිටපු අපි දුටු ගැමුණු රජතුමාගේ අතීත කතා කරන ඒ මාලිගාවත් අද තාම හොයා ගන්න බෑ. ඒමනම් අපිට පේනවා මේ යන සංසාර ගමනි ස්වභාවය මේ හැම දෙයක්ම කරත්ත ඒ කාලෙති බස්වරත යානවාහන ඉව දිරල පස් වෙලා යනවා. ඒ කාලෙ ජීවත්වෙච මිනිස්සුත් පොලෝට පස් වෙලා ගිය. අද මේ තියෙන ගොඩ නැගිලි අද මේ දකින ගහකොළ අද මේ දකින පරිසරය මේ යානවාහන ඔය හැම දෙයක්ම දිරලා සතරම් බාහිර සතර මහාධාතුවෙක් එකතු වෙලා යනවා. අද ජීවත්වෙන මනුස්්‍යයෝ මේ හැම දෙනාමත් තව අවුරුදු 100ක් යනකොට මේ ඔක්කොම පස්්ටික බාහිර සතර මහාධාතුවට එකතු වෙච්ච දේව. ඒ නිසා මෙන්න මේ ස්වභාවය තුළ ඉඳලා මේ කාරණා කීපය ඔබට සිහිපත් කරේ අද අපි කතා කරන මේ නවසීවතික භාවනා කොටසට ඔබට තේරුම් ගන්න උපකාර වෙන විදිහට ඔබ ඔය දැක්මෙන් දකින්න. අපේ ශරීරය වැඩෙන්නේ පෝෂණය වෙන්නේ ඒ වගේ. බාහිර මේ පරිසරයේ තියෙන දේවල් ආහාර සමුදයා රූප සමුදයෝ මේ රූපය මේ ශරීරය බාහිර සතර මහා ධාතුන්ගෙන් හටගත්ත දේවල් තමයි ආහාර හැටියට අපිට ලැබෙන්. දැන් බලන්න අපි කණබොන දේවල් පටවියාපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන්ගෙන්ම නිර්මාණය වෙච්ච දේවල් අපි කන්නේ බොන්නේ මේ හැම දෙයක්ම. ඒ තුළින් තමයි මේ ශරීරය පවත්වන්න. ඒ තුළින් තමයි ශරීරය පවතින ආහාර නිරෝධා රූප නිරෝධ ආහාර නිරුද්ධ වෙනකොට මේ රූපය නිරුද්ධ වෙලා යන. එදකොට අපේ ශරීරය යම් දවසක අපි මැරුණට පස්සේ බුදුරජාණන් වහන්සේ මරණය ගැන විස්තර කරේ ආයුස් මාච විඤ්ඥාන මේ ශරීරයේ ආයුස අවසන් වෙනවා. උස්මාච කියන්නේ තේජෝධාතු ශරීරය තියෙන උණුසුම
ශරීරයෙන් බැහැර වෙලා යනවා. විඤ්ඥාන කර්මානුරූපිය විඤ්ඥානය වෙනත් උපතකට ඇදිලා යන කොහේ හරි කර්මයට අනුව මේ කය අතහැරල වෙන උපතකට විඤ්ඥානය ඇදිලෑන්. එතකොට මේ ශරීරයෙන් ආවිස අවසන් වෙලා උණුසුම බැහැර වෙලා විඤ්ඥානි ශරීරයෙන් පහවුනාට පස්සේ මේ කයට මොකද වෙන්නේ මම මගේ කියාගෙන හිටපු කෙස් ලෝම් නිය දත් සම්මස්සාදී මේ දෙතිස් කුණුප කොටස් සතර මහා ධාතු මේවැන් හටගත්ත ශරීරය වැඩකට ගන්න බැරි දර කඩක් වගේ නිරත්තංව කලින් ගරන් කිය. වැඩකට ගන්න බැරි දර කඩක් දිරලා පස් වෙලාම යනවා වගේ මේ ශරීරයත් ඉදිමිලා කුණු වෙලා පනෝගහලා කුණුවෙවී පස් වෙලාම ගිහිල්ලා කාලයක් යනකොට ඇට සැකිල්ලත් දිරදිලා ගිහිල්ලා ඇට සැකිල්ලත් පස් වෙලා යනු. අවසාන එතන හාරල බැලුවත් අවුරුදු සියගානකට පස්සේ එතන හාරල බැලුවත් හොයාගන්න දෙයක් නෑ. එක ඇට කෑල්ලක්කත් හොයාගන්න දෙයක් නෑ ඔක්කොම් පස් වෙලා ගිහිල්ලා. අර ශරීරය තිබ්බ පට විධාතකුටස් ඔක්කෝම් පස් වෙලා දී වෙලා යන දේවල් ඔක්කොම දිය වෙලා වැගිරිලා ගෙහිලා. එහෙම නම් මේක තමයි ජීවිතයේ ස්වභාවේ. මෙන්න මේ ස්වභාවය අපි අවස්ථා කීපයක් යටතේ විමසලා තමන්ගේ ශරීරයත් එක්ක ගලපල බලනු. මේක තමයි නව සීවතික භාවනාවෙන් කෙරෙන්. එදකොට මැරිලා දවස් 2-3 දවස් 3-4 5ක් ගියාට පස්සේ කොහොමද කෙනෙක්ගේ ශරීරේ ආවිස අවසන් වෙලා උණුසුම බැහැර වෙලා විඤ්ඥානය පහ වෙලා ගිය මලකුණක මෘත ශරීරයක මැරිලා දවසක් ගත වෙනකොට කොහොමද දවස් 2ක් ගත වෙනකොට කොහොමද දවස් 3ක් ගත වුණාට පස්සේ කොහොමද අන්න කයේ ස්වභාවය අනුව බලලා හිතනවා මමත් මේ වගේ කයක් දරාගෙන ඉන්න කෙනෙ. බැරි වෙලාවත් මම දැම්මැරුණොත් තව දවසකට පස්සේ මගේ ශරීරයත් ඔය වගේ තව දවස් 2කට පස්සේ මගේ ශරීරයත් මේ වගේ තව දවස් 3කට පස්සේ මගේ ශරීරයත් මේ වගේ අන්නේ විදිහට ගලපා බලමින් මෘත ශරීරයකට අත්වෙන ඉරනම් තමන්ගේ කයහා ගලපා බලවන්න භාවනාව තමයි නව සීවතික භාවනාව. එහි අපි බලමු පළවෙනි සීවතික කොටස බුදුරජාණන් වහන්සේ කොහොමද මේ අපිට පෙන්නල දෙන්න. පුනච පරම් භික්කවේ බික්කු සෙයතාපි පස්සෙය ශරීරං සීවතිකාය චඩ්ඩිතං ඒකාහම තංවා දවිවි හමතංවා තීහම තංවා උද්දු මාතකං විනීලකං විපුබ්බක ජාතකං සෝ ඉමමේව කායං උපසංහරති. අයම්පිකෝ කායේ ඒවං ධම්මෝ ඒවං භාවී ඒතං අනතීතෝති. ඔන්න මේක බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා. දැන් ඒ කාලේ දැන් අදනං අපිට මෙහෙම මේ මෘත ශරීර පියවි ඇස් දෙකට ඉතින් කලාතුරකින් දකින්න ලැබෙන්න කෙනෙකුට. අද සාමාන්‍යයෙන් මැරිච්ච ගමන් ඒ මලකුණ එම්බාම් කරලා ඒක කුණු නොවෙන්න නරක් නොවෙන්න හැමදාටම තියාගන්න බෑ මොන බෙහෙත ගැහුවත්. අඩුගානෙ දවස් 4-5කට හරි කර කරලා තියාගන්න කරවෙන විදිහට පෝමලින් ගහලා ඉන්ජෙක්සන් ගහලා සම්පූර්ණයම සරසලා අර ගඳ එනකොට සැරෙන් සැරි ඔබ බලන්න මළගිදරක ටිකක් බලාගෙන ඉන්න සමට පැයෙන් පැයට අර මිනිිය වටේට සෙන් ගහනවා. අර දුර්ගන්ධ එනකොට ගඳ එන්න පවුඩර් දානවා සෙන් ගහනවා වෙනම සැරින් සැරේ මේකප් කරනවා මළමිනිිය. එතකොට මේ විදිහට තමයි අර මළමිනී යථා ස්වභාවෙන් නොපෙනෙන්න මනුස්්‍යයන්ට එන මිනිස්සුන්ට නොපෙනෙන විදිහට ඒක තියාගන්න දවස් කීපයක් හරි. හැබැයි බුදුරජාණන් වහන්සේ පෙන්නනවා කෙනෙක් මැරිලා ඒකාහම තංවා මැරිලා දවසක් ගත වුණාට පස්සේ දිවිහම තංවා දවස් 2ක් ගත වෙනකොට මැරිලා තීහම තංවා දවස් 3ක් ගත වෙනකොට මැරිලා උද්දු මාතකං ඒ මළමිනියට මොකද වෙන්නේ ඉදිමිලා තියෙනවා. ඒ මෘත ශරීර ඉදිමෙනව බලන්න ඔබ සාමාන්‍ය මැරිලා දවස් 3ක් වගේ යනකොට එම්බාම් එකක් කරේ නැත්නම් ඒ මෘත ශරීර ඉදිමෙන්න පටන් ගන්න. සමහර වෙලාවට මේ යාද කියලා හොයාගන්න බැරිවෙනට මූුණ ඉදිමිලා අතපයි ඉදිමිලා ඉදිමෙනෝ. ඊළඟට විනීලකං යන නිල් පාට වෙන. මුළු ශරීරය ඉදිමෙනකොට අර ලේ කුණු වෙලා යනවා. ලේ ධාතු ශරීරයේ තියෙන උණුසුම තේජෝ දහතුව බැහැර වෙලා
ඊට පස්සේ නිල් පාට වෙන්න පටන් ගන්න. විපුබ්බක ජාතකම් මෘත ශරීරයේ තැන් තැන්වලින් සැරව වැගිරෙන්න පටන් ගන්න. සමහරලාවට ඇස්වලින් කංවලින් නාස්පුඩුවලින් කට ඇරිලා තිබුණොත් කටෙන්. එතකොට මේ තියෙන කුහර තියෙනවා මේ අපි කෙන නවදොරකින්. එතකොට මෙන්න මේ වැෑන් සැරව වැගිරෙන්න පටන් ගන්න මෘත ශරීරය. දැන් ඔබ සාමාන්‍ය මේ කියනදේ යෝනිසෝ මනසිකාරයෙන් විමසල බලන්න. ඔබ දැකල ඇති සමහරලාවට ඔය මැරිල්ල දවස් 3-4කට පස්සේ හම්බෙච්ච මළමිනි. ඊළඟට සමහරලාවට ගෙවල්වල ඔහේ මැරිලා ඉන්නවා ගඳ ගහනකොට තමයි බලනකොට දන්න එක්කො ගෙදරක තනයෙන් හිටපු කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේ නිකන් සාමාන්‍යයෙන් ඔබ හිතාගන්න එවැනි මැරිලා දින 3-2-3 ගිය සාමාන්‍ය මලකුණක ස්වභාවය. ඉදිමිලා නිල් පාට වෙලා සාමාන්‍ය අතපය ඉදිමිලා ඊළඟට නවදුරකින් මේ තැන් තැන් වලින් සැරව ඒව වැගිරෙනවා. එතකොට මෙවැනි මෘත ශරීරයක් දැක්කට පස්සේ දැන් ඔය වගේ මළමිනි දැකලා ඇති. දැකපු ගමන් කරන්නේ මේක තමන්ගේ කයහා ගලපා බලන එක නෙමේ. නවසීවතිකයක් මතක් වෙන්නේ බොහෝ දෙනෙකුට. හයියෝ කියලා දැක්ක ගමන් එක්ක වහගන්න හය වහගන්න. එක්කො ඉතනින් ඈත් වෙනවා. බලන්නේ නෑ ඇසුත් වහගෙන එක පාට බැලුවත් බයෙන් බලන්නේ. එහෙම බලලා උත්සාහ කරන්නේ ඒක අමතක කරන්න. මතක් වෙනවටවත් කැමති නෑ. හම්බෝ මන්නන් දකින්නවත් කැමති නෑ කිනො එහෙමන. එතකොට ඒක තමයි සාමාන්‍ය ස්වභාවය. අවිද්‍යාව තුළ ඉන්න කෙනා එයා යථා ස්වභාවය දකින්නවත් කැමතිනේ. හිත කැමති ලස්සන දේවල්. නිත්‍යයි සැපයි ආත්මයි සුබයි කියන දෘෂ්ටියේ බැසගත්ත කෙනාට අනිත්‍ය දේවල් එයා කැමතිනේ. දුක කැමතිනේ. අනාත්මදේ අසුබදේ දකින්න කැමතිනේ. අරයාගේ අනවබෝධයත් එක ගැටෙනවා. ඒ නිසා ධර්මය තුළ දැම් මේ භාවනාව පුරුදු කරන කෙනා මොකද කරන්නේ එහෙම මලකුණත් දැක්කට පස්සේ. ඉතියත් ජත්තංවා කායේ කායානු පස්සේ විහරති. ඒ මෘත ශරීරය තමන්ගේ කයහා ගලපා බලනවා. මගේ ශරීරයත් මං මැරිලා දවසක් 2-3 ගත වුණොත්. මගේ ශරීරයටත් වෙන්නේ ඉදිමෙනවා මේ වගේ. විනීලකන් නිල් පාට වෙලා මගේ මේ ශරීරයත් නිල් පාට වෙලා ඉදිමිලා යනවා. ඒ වගේ මගේ ශරීරෙත් නහයෙන් කටෙන් කංවලින් ඔය සිදුරුවලින් ඔය වගේම සැරව ඕජාව වැගිරෙන්ට පටන් ගන්න. අන්න අර මලකුණට අත්වෙච්ච ඉර නම තමන්ගේ කයහා ගලපා බලන. ඒ තමන් අනුව ගලපා බලමින් ඒක තමයි යෝනිසෝ මනසිකාරය. ඒක තමයි මේ භාවනාවිදි කරන්න. තමන් අනුව ගලපා බලනු. එහෙම බලලා හිතනවා බහිද්ධවා කායේ කායානු පස්සේ විහරති. මා තුළ විතරක් නෙමෙයි මේ ලෝක ජීවත්වෙන අනිත් හැමෝමත් ඔය වගේමයි. මේ වගේම සතර මහා ධාතුන්ගෙන් හටගත්ත ශරීර තියෙනයි. සමහට ඔබ ප්‍රිය කරනම ඔබ අකමැති කියනවටත් අකමැති. ඔබේ දරුව වෙන්න පුළුවන් ඔබේ දෙමව්පියෝ ඥාතීන් මේ ඔබ ප්‍රිය කරත් අප්‍රිය කරත් ඔබේ මිතුරෙක් වුණත් හතුරෙක් වුණත් යාළුවෙක් වුණත් තරහකාරයෙක් වුණත් රජෙක් වුණත් සිටුවරෙක් වුණත් ඒ බාහිර සියලු දෙනාමත් මේ වගේම සතර මහා ධාතුන්ගෙන් හටගත්ත ශරීර දරාගත් අය ඒ අයත් මැරුණට පස්සේ මේ වගේමයි දවස් 3-4ක් යනකොට ශරීරය ඉදිමිලා නිල් වෙලා සැරව වැගිරෙනවා. මේක නේද කයි ස්වභාවය කියලා තමානුවත් ගලපලා බලනවා බාහිරායක කයානුවත් ගලපලා බලන. ඊළඟට අජ්ජත්ත බහිද්ධවා කායේ කායානු පස්සේ විහරති. තමානුවත් අනුන් අනුවත් මේ දෙවිදිහටම විමසීමස බලන මේ හැම ශරීරයකම එකම ස්වභාවය නේද පවතින්. සමුදේ ධම්මානු පස්සීවා කායස්මින් විහරති. මේ ශරීරය හට ගැනීම ආහාර සමුදය රූප සමුදය මේ ආහාර ප්‍රත්තියෙන් තමයි මේක හටගන්න. ආහාර නිරුද්ධ වෙනකොට නිරුද්ධ වෙලා යන වයදම්මානු පස්සීවා කායස්මින් විහරති. සමුදේ වයදම්මානු පස්සය මේ හට ගැනීම නැතිවීම මේ දෙකම විමස බලන. අන්නේ විදිහට යථාස භාවය මේ කයානුව ගලපා බලන කෙනාට අත්තිකායෝතිවා 50 සති පච්චු පට්ටිතා හෝති. යාවදීව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝච විහරති. නචකින්චි ලෝකයේ උපාදියති. ඒවම්පිකෝ භික්කවේ භික්කෝ කායේ කායානු පස්සේ විහරති.
අන්නේ කෙනා මොකද කරන්නේ අත්තිකායෝතිවා 50 සති පච්චු පට්ටිතා හෝති තමන්ගේ කයානුව හොඳට සිහියෙන් බලමින් තමාගේ කය තුළ හොඳට සිහිය පිහිටවාගෙන සිහිය දියුණු කරගන්න. යෝනිසෝ මනසිකාරයෙන් විමසල බලනවා. ඔබට මතක ඇති අපි මේ දේශනාවල් වල නිතර සිහිපත් කරා මේ භාවනා වඩද්දී වැදගත්ම කරුණු 3. ආතාපි සම්පජානෝ සතිමා. ආතාපි කියන්නේ කෙලෙස් තවන වීරිය. සම්පජාන කියන්නේ නුවණ. නුවණින් තමයි විමසන්නේ. ගලපලා බලන්න. ඒ සතර මහා ධාතුන්ගේ ස්වභාවය තමානුවත් බාහිරායානුවත් විමස ගලපා බලන්නේ නුවණින්. ඊළඟට සතිමා හොඳ සිහියක් පවත්ව ගන්න. තමන් ඒ සිහිය පිහිටවාගෙන සිහියෙන් නුවණින් ඒ යථා ස්වභාවය දකිනවා. යාවදේව ඥානමත්තාය තමන්ගේ ප්‍රඥාව නුවණ දියුණුවීම පිණිස පවතිනවා. පතිස්සති මත්තාය සිහිය පිහිටවලා හොඳ සිහියක් දියුණුවීම පිණිස පවත් අනිස්සිතෝච විහරති. නචකින්චි ලෝකෙ උපාදිතියාගේ හිත මේ ක්ලේශ ධර්මයන් තුළ පිහිටන්නේ නෑ. ඒවම්පිකෝ භික්කවේ බික්කු කායේ කායානු පස්සී විහරති. අන්‍යයා ඒ විදිහට කයානුව බලමින් භාවනා කරන. දැන් මේ පළවෙනි සීවතික කොටස. ඊළඟට තවත් තියෙනවා. මේ විදිහට 9ක් තියෙනවා. දෙවනි සීවතිකේ. දෙවනි සීවතිකේ මතක දැන් මේ විදිහට 9ක් ඇතුල්ලෙන්න හේතුව තමයි ඒ කාලේ බුදුහාමුදුරු වැඩ හිටිය කාලේ භික්ෂූන් වහන්සේලාට දැන් මලමිනියක් ගෙනත් තියාගෙන මේ භාවනා කරත් නෙමේ. සමහරලාවට අපි දකිනවා වර්තමානය හෝ එහෙම සමහර මිනි කපන තැන්වලට භාවනා කරන ස්වාමීන් වහන්සේලා ගොඩක් වඩිනවා. මලමිනි කපන තැන්වලට ඒ කියන්නේ සමරණ පරීක්ෂණ කරන තැන්වලට අවසර අරගෙන ගිහිල්ලා ඒ මෘත ශරීරවල යථා ස්වභාවය මෙනෙහි කරන භාවනාවේදී විමසලා බලන්න පුළුවන්. ඊළඟට ඔබ දැකලා ඇති සමහර ආරණ්‍ය සේනාසනවල අර මලමිනියක් තියාගන්න අමාරුයි. හැබැයි ඇට සැකිලි තියෙනවා. සමහර ආරණ්‍ය සේනාසනවල ඇට සැකිලි තියෙනවා. එතකොට ඒ වගේ සමහර ආරණ්‍ය සේනාසනවල ඉස්සර දැන් වර්තමානයේ නම් බොහොම අමාරුයි එහෙම හොයාගන්න. ඒ කියන්නේ කෙනෙක් නෑදෑයෝ ඥාතීන් කැමති වෙන්නේ නෑ දෙන්න. නමුත් සමහර වෙලාවට ඒ කෙනෙක්ගේ මෘත ශරීරයක් ගෙනහිල්ලා ඒ මෘත ශරීරයේ එක්ක වීදුරුවක් දාලා ඉවරලා බිම තියලා වටේට බැඳලා ඉවරලා ඒ පොළොවට කුණු වෙලා යන ආකාරයේ බලමින් විමසමින් භාවනා කරන ස්වාමීන් වහන්සේලා. එතකොට ඒ වගේ අන්න එහෙම බලාගෙන ඉන්න දැන් බුදුහාමුදුරන්ගේ කාලේ තිබුණේ කෙනෙක් මැරුණට පස්සේ සුදු රෙදි කඩ කොතලා ගිහිල්ලා මහා වනාන්තරයට අමු සොහොනක් කියලා කියන්නේ සොහොන තියෙන්නේ ගමෙන් ගොඩක් ඈතට වෙන්නේ. ඒ සොහොනකට ගිහිල්ලා කැලේකට ගිහිල්ලා සොහොනේ දාලා එනවා. ඒක තමයි බුදුහාමුදුරන්ගේ කාලේ කෙනෙක් මැරුණට පස්සේ ඒ කාලේ සිද්ධ කරලා තියෙන දේ. එදා දවසේ ටික වෙලාවක් ඉන්නේ නෑදෑයෝ ඥාතීන්ගේ මෘත ශරීරේ දිහා බලාගෙන ඉතින් දුක් වෙනවා. හවස් වෙනකොට සුදු රෙදි කඩ කොතලා ඒ රෙදි කඩ තමයි එදා පාංශුකූල වස්ත්‍රය හැටියට හැඳින්වෙන්නේ. එතකොට මෘත ශරීරයේ රෙදි කඩ කොතලා අර පිරිස ගිහිල්ලා මහා වනාන්තරයකට කැලේකට ගිහිල්ලා අමු සොහොනකට මලමිනී ගෙනත් දාන කැලේ තියෙන කොටසක්. ගමේම මැරුණට පස්සේ එතනට තමයි ගිහින් දාලා එන්නේ. අන්න එතනට ගිහිල්ලා අර මෘත ශරීරේ දාලා එනවා. එතකොට යම්කිසි භාවනා කරන ස්වාමීන් වහන්සේලා කැලෑවල හුදකලා වනාන්තරවල භාවනා වඩන භික්ෂුන් වහන්සේලා ඒ කාලේ ඉඳලා තියෙනවා. ඒ අය කැලේට යනවා භාවනා කරන්න. සොහොනට යනවා. භාවනා නිමිත්තක් ගන්න හිතාගෙන යනවා. එහෙම යනකොට දැන් අපි හිතමු කැලේකට ගිය ගමන් මේ දවස ගානේ මේ මෘත ශරීර එනවා නෙමෙයිනේ. ඒ ගමේ ඒ අහල පහල කෙනෙක් මැරුණට පස්සේ තමයි මලකුණ ගෙනල්ලා දාලා යන්නේ. දැන් අපි හිතමු මේ කැලේට එනකොට ඒ ළඟ දවස් කීපයක් ඇතුළත ගමේ කවුරුත් මැරිලා නැත්නම් ඒ සොහොනේ තියෙන මලමිනී අතර පළවෙනි සීවතිකයට අදාළ මලකුණක් හොයාගන්න නැහැ. එතකොට ඒ ස්වාමීන් වහන්සේ භාවනා කරන්න කැලේට එනකොට අපි හිතමු දැන් කැලේ තියෙන්නේ මැරිලා එක්ක සතියක් දෙකක් ගිය මලකුණ. එහෙනම් සතියක් දෙකක් ගිය මලකුණක තියෙන්නේ අර පළවෙනි අපි කතා කරපු සීවතිකේ ස්වභාවයෙන් නෙමෙයි. ඉදිමිලා නිල් පාට වෙලා අර සැරව වැగిරෙන දින 2-3-4ක් ගිය මලකුණක් නෙමෙයි. දැන් සතියක් දෙකක් ගිහිල්ලා. අන්න එවැනි මලකුණක් දැක්කට පස්සේ එතකොට මේ මලකුණේ ස්වභාවය බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා ඔන්න දෙවනි සීවතිකයේදී.
පුනච පරම් භික්ඛවේ භික්ඛු සේයතාපි පස්සේය ශරීරං සීවති කාය චඩ්ඩිතං කාකේහිවා කජ්ජමානං කුලලේහිවා කජ්ජමානං ගිජ්ජේහිවා කජ්ජමානං සුපානේහිවා කජ්ජමානං සිංගාලේහිවා කජ්ජමානං විවිදේහිවා පානක ජාතේහි කජ්ජමානං සෝයිම මේව කායං උපසංහරති අයම්පිකෝ කායෝ ඒවන් ධම්මෝ ඒවන් භාවී ඒතං අනතීතෝති. එතකොට දැන් ඔන්න අර ස්වාමීන් වහන්සේලා අමු සොහොනකට කැලේකට භාවනා කරන්න නිමිත්තක් හොයාගෙන යනකොට උන්වහන්සේලාට දකින්න ලැබෙන්නේ කාකේහිවා කච්චමාන කපුටන් විසින් කා දමන ලද මෘත ශරීරයක්. ඒකන්නේ අර දැම් මෘත ශරීරය දැන් ඉදිමිලා ඕජාව වැගිරෙනකොට කපුටු ඇවිල්ල කොටල තැන්තැන්වලින් මස් කඩාගෙන කනම්. එදකොට එහෙම තැන්තැන්වලින් කොටලා දැන් ඇස් ගලෝලා එක්කෝ හම මූුණේ හම ගලවල තැන්තැන්වලින් කොටලා ඒ මස් කෑලි එලියට පැනල ඇතුළි තිබිච්ච මේ කෑලි කපුටු කොටලා ඇදල දාපු ඔන්න මලකුණක් තියෙන. ඊළඟට කුලලේ හිවා කජ්ජමාන උක්කුස්සෝ ඇවිල්ලා ඔබ දකින්න ඔබ දන්න සාමාන්‍ය උක්කුස්සෝ සතෙක් මැරුණට පස්සේ උක්කුස්සෝ වට වෙලා ඔබොය තමරා චිත්‍රපටිවල රූපාහිනිවල හරි දැකලා ඇති මහා වනාන්තරවල කැලෑවල්වල ඊළඟට වන සත්තු මැරුණට පස්සේ ඉදිමිලා තියෙනකොට මේ සත්තු ගිජුලිහිනියෝ කපුටෝ උක්කුස්සෝ හිවල්ලු වටකරගෙන මේව කාදමනවා. එතකොට උකුස්සං විසින් ඇවිල්ලා ශරීරයට කොටකොටා මස් කඩාගෙන තැන්තැන්වලින් කාදමන මෘත ශරීරය. ඊළඟට ගිජුලිහිනියන් ගිජ්ජේහිවා කජ්ජමානං ගිජුලිහිනියන් විසින් කාදමන මෘත ශරීරයක් සිංගාලේහිවා කජ්ජමානං හිවලුන් ඇවිල්ලා කාදමන ශරීරයක්. ඊළඟට විවිදේහිවා පානක ජාතයේ නොයෙක් විවිධ වර්ග පනු බලන්න ශරීරයම මතුවෙන පනු ශරීරි කාදමන. කෙනෙක් මැරුණට පස්සේ මේ ශරීරයම කොච්චර පනු මතුවෙනවද. ඒ පනු ශරීරයම කාගෙන පනුව මතු වෙලා පිරීගෙන එලියට එන. එතකොට මෙන්න මේ විදිහ මෘත ශරීරයක් දකින්න. දැන් අර පළවෙනි දෙවනි තුන්ගනි දවස්වල තිබ මෘත ශරීරයක් නෙමේ. තැන් සතියක් දෙකක් ගිහිල්ලා හොඳටම ඉදිමිලා අර වගේ කපුටෝ කොටලා ඊළඟට ගීජුලිහිනියෝ ඊළඟට හිවල්ලු උක්කුස්සෝ තැන්තැන්වලින් කොටලා මස් කඩාගෙන කාපු ශරීරයම හටගන්න පනුවන් විසින් විවිධාකාර සත්තුන් විසින් කාදමන ලද මෘත ශරීරයක් දකින. ඒ දැක්කට පස්සෙත් අරවිදිහම තමයි ඉති අජ්ජත්තංවා කායේ කායානු පස්සේ විහරති. ඒ මෘත ශරීරයේ දකින නිමිත්ත ස්වභාවය හොඳට හිතට අරගෙන හිතනවා මමත් මිය ගිහිල්ලා මමත් මැරෙන කෙනෙ. මගේ ශරීරයත් ආවිස අවසන් වෙලා උණුසුම විඤ්ඥානය බැහැරුණාට පස්සේ සති දෙකක් හිතර යනකොට මටත් ඔය ටිකම තමයි වෙන්න. මේ මගේ කියලා මේ කය මං මොන විදිහට පවත්වන්න උත්සාහ කරත් මං මිය ගිහිල්ලා දින ගානක් යද්දි. මගේ ශරීරයත් ඔය වගේම ගිජුලිහෙනයන් කපුටන් උක්කුස්සං හිවලුන් ඇවිල් ඔය වගේම කාලදායි මේ ශරීරය. මේ ශරීරයෙන්ම හටගන්න පනු මේ ශරීරයේ ඔය විදිහටම කාගෙනයයි මේක නේද මේ කයි යථා ස්වභාවය කියලා අර මලකුණට අත්වෙන ඉරනම තමන්ගේ කයහා ගලපා බලන. ඊළඟට බාහිරය ගැනත් බහිද්ධවා කායේ කායානු පස්සේ විහරති. මේ ලෝකෙයින් අනිත් හැමෝගෙම ශරීරත් මේ වගේමයි. ඒ අයගේ ශරීරවලටත් මේ ඉරනමම යම් දවස කත්වෙනවා නේද කියලන්න විමසල බලනු. අජ්ජත්ත බහිද්ධවා තමාගේ ශරීරයත් බාහිරය තුළත් මේ හැමෝගෙම මේ ලෝක ජීවත් වෙන සියලු දෙනාගෙම ශරීර සතර මහා ධාතුන්ගෙන් හටගත් මේ හැම ශරීරයකම ඉරනම මේක නේද. අන්න ඒ හැමෝගෙම කයි යථාස බහි විමසල බලනු. ඊළඟට සමුදය දම්මානු පස්සීවා මේ හට ගැනීම නැතිවීම වයදම්මානු පස්සීවා සමුදේ වයදම්මානු පස්සීවා මේ ස්වභාවය මේ තුළින් හොඳට දකිනෝ. මේ රූපයේ හට ගැනීම රූපයේ නිරුද්ධවීම මේ කයි ඇත්තම ස්වභාවේ මොහොතින් මොහොත විමස බලනෝ. එහෙම බලන්න යාට යාවදේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝච විහරති. එයා
තමා තුළ හොඳට මේ අත්ති කායෝතිවා 50 සති පච්චුපට්ඨිතා හොති හොඳට තමන් තුළ සිහිය පිහිටවාගෙන තමා තුළින් නුවණින් විමසද්දි ඥානමත්තාය ප්‍රඥාව නුවණ දියුණුවීම පිණිසේ සිහිය බලවත්වෙන පතිස්සති මත්තාය සිහිය දියුණු වෙනවා අනිස්සිතෝච විහෙරති නචකින්චි ලෝකේ උපාදීයති ඒවම්පිකෝ බික්කවේ බික්කු කායේ කායානුපස්සී විහෙරති අන්න එයා කායානුව බලමින් දෙවනි සීවතික භාවනාව තුළ යා භාවනාවෙන් වාසය කරනවා. ඊළඟට අපි හිතම් මෙහෙම ඔන්න සාමීන් වහන්සේලා පිරිසක් දැම් භාවනා කරන්න කැලේට යන්න හිතාගෙන උන්වහන්සේලා යනව අමු සොහොනකට. එහෙම යනකොට ඒ ගමේ අපි හිතම සති දෙකක් වගේ 2-3ක් ඇතුළත කවුරුත්ම ගමේ මැරුල්ල නෑ කියලා. එතකොට සති 2-3ක් ඇතුළත සෝනට ගෙනත් දාපු මලකුණක් නෑ. එහෙම නැත්නං ඔන්න දැන්ගේ ස්වාමීන් වහන්සේලාට පළවෙනි සීවතික වඩන්න පුළුවන්කමකුත් නෑ. දෙවනි සීවතික වඩන්න පුළුවන්කමකුත් නෑ. දැන් උන්වහන්සේලා කොහොමහරි ඔන්න සොහොනට යනකොට මේ සොහොනෙ තියෙනවා මලකුණා. පුනච පරම්භික්කවේ බික්කු සීයතාපි පස්සෙය ශරීරන් සීවතිකාය චඩ්ඩිතන් අට්ටික සංකලිකං මන්ස සලෝහිතන් සමංසලෝහිතං නහරූ සම්බන්ධන් සෝ ඉම මේව කායන් උපසංහරති අයම්පිකෝ කායෝ ඒවන් ධම්මෝ ඒවන් භාවී ඒතන් අනතීතෝති. ඔන්න දැන් උන්වහන්සේලා දැන් සොහොනට යනවා මලකුණක් අරමුණු කරගෙන අපි භාවනා කරමු කියලා යනවා. දැන් ගිහිල්ලා අමු සොහොනකට ගියාට පස්සේ ඔන්න දකින්න ලැබෙනවා මෘත ශරීරයක් අට්ටික සංකලිකං. ඒකැන මේ මුත ශරීරෙ තැන් තැන්වලින් ඇට සැකිල්ල පෑදිලා. දැම් මේ මලකුණ කොයි වගේද ඇට සැකිල්ල තැන් තැන්වලින් පෑදිලා තියෙන. සමන්සලෝහිතං ලේ වැගිරිලා ගිය මස්වලින් විතරක් යුත් ඒකැන අර ශරීරෙ දැන් හම කුණු වෙලා ගිහිල්ලා. ඊළඟට මස් කුණු වෙලා සත්තු කඩාගෙන ගිහිල්ලා එක්කෝ. අර වගේ ජුලියනියෝ කපුටොමිය කොටල මස් කඩාගෙන ගිහිල්ලා. හැබැයි කුණු වෙලා වැගිරිලාගේ මස් කෑලි තැන් තැංගුල අර ඇට සැකිල්ලේ එතිච්ච ඉරවෙච්ච මස් කෑලි තාම තියෙනවා. ඇට සැකිල්ල පෑදිලා තියෙන තැන් තැංගොලි. මසුත් තියෙනවා කුණු වෙලාගෙන යන මසුත් තියෙනවා. නහරූ සම්බන්ධ ඒ ශරීරය පුරා ගැවසීගේ නහරවැල් දැන් හොඳට මතු වෙලා තියෙන. අර ඇට සැකිල් ඒතිලා තිබ නහරවැල් දැන් කුණුවේගෙන ගියත් ඒ නහරවැල් හොඳට පේනවා දැන්. ඒවා ඉතිලා තියෙන කුණුවේගෙන යන දිරාපත්වේගෙන යන දැන් මෘත ශරීරයක් දකිනවා. ඒ දැක්කට පස්සේ ඒ ශරීරය ස්වභාවි ඒ නිමිත්ත හිතට ගන්න. දැන් මේ භාවනා කරන්නගේ ස්වාමීන් වහන්සේලේ මෘත ශරීරයට අත්වෙලා තිනීර නම් දැන් අප හිතම ඒ වගේ සාමාන්‍යෙන් කෙනෙක් මැරිලා මේ මාසකට විතර පස්සේ ස්වභාවි කියලොප නිකං හිතන් දැන් දකිනකොට ඔන්න මාසකට විතර කලින් තමයි මැරිල්ලා ගෙනාපු මලකුණත් දකින්න. දැන් ඒ මලකුණේ ස්වභාවි මේ වගේ ඇට සැකිල්ල තැන් තැන්වලින් මතු වෙලා තියෙන්නේ අර සම්මස් ඔක්කොම දැන් තැන් තැන්වලින් සත්තු කඩාගෙන ගිහිල්ලා හැබැයි ඒ ඇට සැකිල්ල අතරේ මස් කෑලි තියෙනවා තාම කුණුවේගෙන යන දුර්ගන්ධය හමන මස් කෑලි තියෙනවා. නහරවැල් එතිලා තියෙනවා දැම් මේ ඇට සැකිල්ල තැන් තැන්වල වටේම නහරවැල් එතිලා. එදකොට මෙවැනි මලකුණත් දැක්කට පස්සේ නිමිත්ත හොඳට හිතට අරගෙන භාවනාවට වාඩි වෙලා විමසනවා ඉති අජ්ජත්තංවා කායේ කායානු පස්සී විහරති. තමානුව ගලපල මතකතියාගන්න මේ ධර්මය ඕපනයිකයි. ඕපනයිකයි කියන්නේ තමා තුළින්මයි බලන්න තියෙන්. ඒ භාවනා නිමිත්ත අරගෙන තමන්ගේ කයහා ගලපල බලනවා. අද මේ ලස්සනට දැම් බලන්න අපි කොච්චර මේ ශරීරය ලස්සන කරගන්න. දුර්ගන්ධී එලියට එන එක වලක්ක ගන්න මොන්න තරන් ක්‍රීම් වර්ග සුවඳ වර්ග සෙන්ට් වර්ග කොච්චර නම් භාවිතා කරනවද. උදේ නැකිටපු ගමන් කරන්න ඉක්මනට කටේ ගඳ නැති කරගන්න දට්ටික මදිනවා. නැත්නම් මනුස්ස එක කතා කරගන්න බෑ. ගඳයි ඉක්මට දත් මදිනවා. ඊළඟට ඇස්වල කබ පිරිලා කබටික කඩනවා. අවට නහය හොටු කෑලි ඒවා සූරලා ඊළඟට ඉක්මනට මූුණ හෝදලා පිරිසිදු කරලා සමහරුදේ නැකිටපු ගමන් එක්කු නානො. ඒ තියෙන මේ ශරීරයේ තියෙන සම්පූර්ණ දහඩිය වැක් ඔබ හිතන්න දවස් කීපයක් ඔබට නාගන්න බැරිවුණ. ශරීර පිරිසිදු කරගන්න බැරිවුණොත්
ඔබටම ඔබේ ශරීරය කොච්චර දුර්ගන්ධයක්ද කියලා. මේ කෙහෙලි වලින් එන දුර්ගන්ධය, මේ ශරීරේ පුරා තියෙන මේ හමේ තියෙන දුර්ගන්ධය, එවැනි කුණු වෙලා යන දුර්ගන්ධ හැම වෙලේම දුගඳ හමන ශරීරයක් මේ අපිට දරාගෙන ඉන්නේ. එතකොට මගේ කයත් මිය ගිහිල්ලා මාසයක් විතර යනකොට මෙන්න මේ ස්වභාවයට පත් වෙනවා නේද කියලා. ඒ තමාගේ කයානු අර මලකුණේ දකින මලකුණේ යථා ස්වභාවය තමන්ගේ කයානුව ගලපලා බලන. එහෙම බලලා බාහිරය ගැන බහිද්ධාවා කායේ කායානුපස්සේ විහෙරති. බාහිරයගේ ශරීර ගැනත් විමසලා බලන. අජ්ජත්ත බහිද්ධාවා තමා තුලත් බාහිරය තුලත් මේ ස්වභාවයම නේද පවතින්නේ කියලා විමසලා බලනවා. ඊළඟට හට ගැනීම සමුදේ ධම්මානුපස්සීවා, වය ධම්මානුපස්සීවා, සමුදේ වය ධම්මානුපස්සීවා. ඒ තුල හට ගැනීම, නැතිවීම, විනාශ වෙමින් පැවතීම, මේ සියල්ලත් එක්ක හොඳට විමසලා බලමින් තමන්ට නුවණ, සිහිය, ප්‍රඥාව වැඩෙන විදිහට හොඳට ඒ සීවතිකේ අනුව භාවනා කරන්න. එතකොට මේ අපි තාම කතා කරේ නව සීවතික භාවනාවේ තුන්වෙනි සීවතික. එතකොට ඔය වගේ අපි හිතමු තවත් චුට්ටක් එහාට හිතමු. ඔන්න හතරවෙනි සීවතිකේ. ඒ කියන්නේ දැන් ඔන්න ස්වාමීන් වහන්සේලා පිරිසක් කැලේකට භාවනා කරන්න යනකොට අපි හිතමු අලුත ගෙනත් දාපු මලකුණක් නෑ. ඒ ගමේ ඒ අහල පහල සොහොනට මලමිනි අරගෙනනේ ආසන්න ගමක මාසයක් එකහමාරක් ඇතුළත ගමේ කවුරුත් මැරිලා නෑ. එතකොට හැබැයි ඒ අසල ආරණ්‍යක ස්වාමීන් වහන්සේලා පිරිසක් අපි හිතමු කැලේට යනවා භාවනා කරන්න. අසුභ භාවනාව වඩන්න, පිළිකුල් භාවනාව වඩන්න, මලකුණක් අරමුණු කරගෙන නවසීවතික භාවනාවට නිමිත්තක් ගම කියලා ඔන්න කැලේට යනවා. දැන් යනකොට ඒ වනාන්තරයේ තුළ උන්වහන්සේලාට දකින්න ලැබෙන්නේ පුණජ පරම් භික්ඛවේ භික්ඛු සේයතාපි පස්සෙය ශරීරං සීවතිකාය චඩ්ඩිතං අට්ටික සංකලිකං නිමං නිම්මං සලෝහිත මක්කිතං නහරු සම්බන්ධං සෝයිම මේව කායන් උපසංහරති. අට්ටි සංකලිකං, අට්ටි සංකලිකං කියන්නේ තැන් තැන්වලින් හොඳට ඇට සැකිල්ල පැද්දැන් අපි අර කලින් කතා කරනකොට සම්පූර්ණ ඇට සැකිල්ල පැදිලා නෙමේ. හැබැයි දැන් මේ දකින මලකුණ අපි හිත මාස 2-3 වගේ ගිහිල්ලා. එතකොට අර ශරීරයේ සම මස්න් මේ ඔක්කොම කුණු වෙලා එක්ක සත්තු කඩාගෙන ගිහිල්ලා කුණු වෙලා ගිහිල්ලා දැන් ඇට සැකිල්ල හොඳටම පැදිලා තියෙනවා. අට්ටික සංකලිකන් තැන් තැන්වලින් හොඳට ඇට සැකිල්ල පෑදිලා නිම්මන්සං මස් කුණු වෙලා දිය වෙලා ගිහි මස් වැක්කිරිලා ගිහිල්ලා තියෙන. ඊළඟට ලෝහිත මක්හිතං කුණු වෙච්ච ලේවලින් නෑවිච්ච මලකුණා. ඒ ලේටික ඔක්කොම කුණු වෙලා වැක්කිරිලා ගිහිල්ලා. නහරු සම්බන්ධං ඇට සැකිල්ලි තැන් තැන්වල නහරවැල් එතිලා තියෙනවා. ඒකැන අර දැන් තුන්ගනි අවස්ථාවටත් වඩා තවත් සතියක් දෙකක් ගිය. එතකොට මෙහෙම මලකුණත් දැන් දකිින්. ඒ දකින මලකුණේ ස්වභාවය තමානුව ගලපල බල දැන් ඔබට මේ කැන හොඳට තේරෙනවා ඇති. අන්න ඒ නිසා තමයි අවස්ථා 9ක් යටතේ. දැන් තාම අපි මේ කතා කරේ අවස්ථා 4. අවස්ථා 9ක් යටතේ භාවනා 9ක් හැටියට බුදුරජාණන් වහන්සේ මේක පෙන්වන්නේ. ඒකයි මොකද ඒ කාලේ ස්වාමීන් වහන්සේලා දැන් අපි හිතමු දැන් තව ඈතටම ගිහිලා හිතමු ස්වාමීන් වහන්සේලා පිරිසක් කැලේට සොහොනට යනකොට අපි හිතමු සොහොනේ තියෙන අලුත ගෙනාපු මලකුණක් දකින්නම නැහැ. එතකොට තියෙන අවුරුද්දක් වගේ පරණ වෙච්ච මලකුණක්. ඒ මලකුණ තියෙන ඇට සැකිල්ල විතරම නම් ඒ ඇට සැකිල්ලත් කාලයක් යනකොට මොකද වෙන්නේ? පුරුකෙන් පුරුක ගැලවෙනවා. හිස් කබල වෙන පැත්තක. බිල්ලයට තව පැත්තක. ඊළාට කුඩුව තව දිහාක. කොඳුයට පේලියත් පුරුක් ගැලවිලා තව පැත්තක. ඊළඟට අත්හැට කකුල්වල ඇට තව තව පැතිවල. දැන් ඒවා සමහරට සත්තු යනකොට සත්තුන්ගේ පාවද ගැවටලා විසි වෙලා. වහිනකොට වතුර පාරවල් එක්ක ඒවා ගහගෙන ගිහිල්ලා කෑලි තැන් තැන්වල. දැන් ඇට සැකිල්ලත් පිළිවලට ලස්සන්ට මේ ගලපලා තියෙනවා නෙමෙයි. හිස් කබල එක දිහාක අත්වල ඇට තව පැත්තක කොඳු ඇට තව ඇත්තක තැන් තැන්වල තියෙන ඇට සැකිල්ලි කෑලි ටිකක් දකිනවා. දැන් දැක්කට පස්සේ දැම් මේ තියෙන 7 වෙනි 8 වෙනි වගේ සීවතික අවස්ථාව. එතකොට එවැනි අවස්ථාවක උන්වහන්සේලා ඒ දකින ඇට සැකිලි දිහා බලලා හිතනවා මගේ ශරීරයටත් ඔය ඉර නම් අත්වෙනවා.
මේ ශරීරයත් යම් දවසකොය වගේම මගේ ශරීරෙත් ඇට සැකිල්ලත් පුරුකෙන් පුරුකවෙන් වෙලා ඔය වගේ තැන් තැන්වල දිරදිරායයි. ඒව තැන් තැන්වලින් විසිරිලායයි මේ පුරුක් ගැලවිලායයි මේ කයටත් ඔයිර නමනේ දත්වෙන්. ඊළඟට අපි හිතමු නමවෙනි සීවතික අන්තිම අවස්ථාවට එනකොට අර ඇට සැකිල්ල සම්පූර්ණයෙන් දකින්න නෑ කෑලි කීපයක් හිස් කබලෙත් කොටසා එක්කෝ බෙල්ලි ඇටවල කෑලි ටිකක් අත්තුල තැන්තැන්ගොල තියෙනවා ඒවා දිරදිරා යනවා පස්සේගෙන යනු. අන්න එතකොට හිතල බලනවා මේ දැන් අද ඇට සැකිලි කීපයක් විතරයි. ඒවත් තැන්තැංගුලින් දිරදිරා කුඩුවවී පස්සෙවී යනු. මේ මම වගේම ශරීරයක් දරාගෙන හිටපු කෙනෙකුට නේද අද මෙහෙමවෙන් මේ ශරීරය අනෙත් ඔක්කෝම පස්සෙලා ගිහින් දැන් අන්තිමට ඉතුරු වෙලා තියෙන මේ ඇට සැකිල්ලක කෑලි චුට්ටක් විතරයි. අන්නේ විදිහට තමන් දකින අවස්ථාවනුව ගලපල බලනු. ඔන්න ඕක තමයි නව සීවතික භාවනා. එතන නව කියන අවස්ථා 9ක් යටසේ සීවතිකයක් යන මලකුණක් මියගිය මෘත ශරීරයක් තමන්ගේ කය හා ගලපා බලමින් කරන භාවනාව. එතකොට මේ භාවනාව මතක තියාගන්න අද අපිට බොහෝ වෙලාවට වර්තමාන මේ භාවනාව වඩන ස්වාමීන් වහන්සේලා හෝ ගිහිපින්වතුන් අපි දන්නවා අපි අර ඇස් දෙකට මලකුණක් ළඟට ගිහිල්ලා ඉඳගෙන භාවනා කරන එකක් අද අපිට ප්‍රායෝගිකව අමාරුයි. අද අපි මේ සොහොනකට ගියත් අද සොහොන්වල මේ එළියේ උඩ මලමිනිය ඔහොම දාලා නෑ. අපි දන්නවා අද කරන්න එක්කෝ ආදාහනය කරනවා පුච්චල අලු කරලා දානවා. ඒ අලු ටික තැන්පත් කරලා තමයි එක්කෝ මොකක් හරි ස්මාරකයක් හදන්නේ. එහෙම නැත්නම් මිනිය දවස් 3-4ක් ගෙදර තිබ්බත් පුළුවන් තරම් සෙන් ගගහ ගඳයෙන් නැතිවෙන විදිහට සරසලා බල්බැල් දාලා මල් ගහලා තියාගෙන ඉඳලා ඒක පෙන්වන්නේ නැහැ පිටට. පේන්න දෙන්නේ නැහැ. ගඳ එන්න දෙන්නෙම නැහැ. ඊට පස්සේ තැම්පත් කරන පොළොවේ අඩි 6-7ක් ඇතුළට හාරලා තමයි වලක තැම්පත් කරන්න. ඊට පස්සේ ගිහිල්ලා අපිට සාමාන්‍ය මිනිස්සෙකුට ගිහිල්ලා මේක කුණු වෙලා යන හැටි ඇස් දෙකෙන් දකින්න නැහැ. එතකොට අද මේ නවසීවතික භාවනාවේ මේ කියපු ස්වභාවය ප්‍රායෝගිකව අපිට භාවනාවක් විදිහට වඩා ගන්න අමාරුයි. හැබැයි අපිට හිතෙන් අපි දන්නවා මේ වෙන ඉරනම ඔබට තේරෙනවා. ඔබ සමහරලාට පින්තූරවල ඡායාරූපවල අද අපිට අන්තර්ජාලයට ගියත් බොහෝ වෙලාවට මේ මලමිනීවල කුණු වෙලා යන ආකාරය ගැන පින්තූර දකින්න තියෙනවා. ඊළඟට මේ නවසීවතික භාවනාව ගැන ඔබ දැකලා ඇති සමහර ආරණ්‍යවල පන්සල්වල තියෙනවා පින්තූර ඡායාරූප තියෙනවා. ඔබට සමහරලාවට ඒ පින්තූර හොයා ගන්නත් පුළුවන්. ස්වාමීන් වහන්සේ නමක් භාවනා කරනවා අර අවස්ථා 9 යටතේම ඒ මලකුණු 9ක් වටේට ඇඳපු පින්තූර තියෙනවා. එතකොට ඒ වගේ අපි හිතෙන් මවා ගන්න. අපිට හිතෙන් පුළුවන්. මේ 9ම එකකට අරගෙනත් අද භාවනාවක් කරන්න පුළුවන්. අද බොහෝ වෙලාවට භාවනාවට වාඩි වෙලා හොඳට තමන්ගේ කය අනුව විමසලා බලනවා. ඉස්සෙල්ලා තමන්ගේ ශරීරය ගැන හොඳට සිහිය පිහිටවාගෙන හිතෙන් හිතනවා. අපි හිතෙන් හිතනවා තමන්ගේ ඉස්සරහා එක්ක මලකුණා. කෙනෙක් මරණයට පත් වෙලා දවස් 3ක් යනකොට අන්න පළවෙනි සීවතික අවස්ථාව හොඳට මෙනෙහි කරලා බලනවා. මේ මලකුණේ ඇත්ත ස්වභාවය කොයි වගේද? ඉදිමිලා, නිල් වෙලා, නහයෙන් ඒ කන් වලින් සැරව වැగిරෙන මලකුණක් මගේ කයටත් ඔයිට නමත් වෙනවා නේද? ඊළඟට මේ මලකුණම අපි හිතනවා දවස් ගාණක් සතියක් දෙකක් යනකොට ඒකට මොකද වෙන්නේ? ඊළඟට සත්තු කා දමනවා. අර වගේ කපුටන් ගිජුලිහිණි අංහිවල්ලු උක්කුස්සු ඇවිල්ලා තැන් තැන් වලින් කොටලා මස් කඩාගෙන ගිය මලකුණක් න. මේක තමයි කෙනෙක් මැරිලා සති දෙකක් විතර යනකොට අත්වෙන ඉරනම්. ඊළඟට 3 වෙනි සීවතික අවස්ථාව තවත් සතියක් දෙකක් ගියාට පස්සේ මොකද වෙන්නේ? දැන් ඇට සැකිල්ල පෑදිලා තැන් තැන් වලින් ඇට සැකිල්ල පෑදිලා නහරවැල් මතුවෙලා පේනවා. කුණු වේගෙන යන මෘත ශරීරයක්. ඊළඟට තවත් එහාට බලන තවත් ඒ මලකුණට තවත් සති 2-3ක් යනකොට මොකද වෙන්නේ? දැන් අර මස් කුණු එවි දිය වෙලා යන ඇට සැකිල්ල තැන් තැන් වලින් හොඳටම මතුවෙලා පේන කුණු වෙලා වැగిරිලා ගිය ලේ ඇට සැකිල්ල තැවරිලා තියෙන. දැන් ඔය විදිහට අපි සාමාන්‍ය මලකුණක ස්වභාවය කුණු එවි පස්සෙලාම ගිහිල්ලා අන්තිමට ඇට සැකිල්ලත් දැන් මතුවෙලා. ඊට පස්සේ අපි විමසනවා දැන් ඇට සැකිල්ල හොඳට බලනවා. මේ තියෙන්නේ හිස් කබල දැන් හිතෙන් මවාගෙන මෙනෙහි කරන්න.
මේ තියෙන්නේ හිස්කබල, මේ තියෙන්නේ බෙල්ලයට, මේ තියෙන්නේ උරහිස්සට, මේ තියෙන්නේ ඉලෑට කූඩුව, මේ තියෙන්නේ කොඳු ඇට පේලිය, මේ තියෙන්නේ අත්තැට, මේ තියෙන්නේ දනිස්සැට, මේ තියෙන්නේ කලවයට. ඇට සැකිල්ලි ස්වභාවය හොඳට විමසල බලනු. මගේ ශරීරයේ ඇට සැකිල්ලත් ඔය වගේම තමයි. ඊළඟට කාලයක් යනකොට ඒ ඇට සැකිල්ලත් පුරුකින් පුරුක ගැලවිලා බෙල්ලේ ඇට වෙන පැත්තක, උරහිස් ඇට තව පැත්තක, කොඳු ඇට පේලිය තව පැත්තක, ඒවා ඒ තැන්ගොලම දිරදිරා යනු. තවත් කාලයක් යනකොට ඒවත් දිරලා පස් වෙලා යනු. අවසානි පස් ටිකක් විතරයි. දැන් අර මලකුණක් අවස්ථා 9ක් යටතේ දීරලා පස් වෙලාම යන තැන දක්වාම මේ නවසීවතික භාවනාව විස්තර කරන අවස්ථා 9ම අපිට භාවනාවේදී එක දිගට මෙනෙහි කරගෙන භාවනා වඩන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔබට කොටසෙන් කොටස වෙනම අවස්ථා 9ක් යටතේ හිතෙන් මවාගෙන භාවනා කරන්නත් පුළුවන්. ඒකෙදි මේ භාවනාව කරද්දී ඔබ දැකලා තියෙන පින්තූර එක්කෝ ඒ මෘත ශරීරවල ස්වභාවය ඔබට හිතෙන් අරමුණු කරගෙන මෙනෙහි කරගෙන තමන්ගේ කයානුව ගලපා බලමින් භාවනා කරන්න පුළුව. හැබැයි මේ හැම දෙයකින්ම මතක තියාගන්න මේ අපි දකින්නේ බොරුවක් නෙමේ. අපේ හිත අකමැති දෙයක් හැබැයි. මොකද හිත කැමති ප්‍රියමනාප දේට විතරයි හිත කැමති. සුබදේට විතරයි හිත කැමති. හිත ආස කරන්නේ සුබ සහගත සැප සහගත දේ දකින්න. යථාර්ථය දකින්න කැමතිනේ. අසුබේට හිත අකමැති. පිළිකුල දැන්න දකින්න අකමැති. මලකුණු ගැන කියනකොටත් අකමැතිවෙන එක අහන්නත් අකමැතිවෙන. හැබැයි අපි මේ දකින්නේ ඇත්ත සත්‍යය අපේ කයටත් අත්වෙන ඇත්ත ඊට නම. ඒ නිසා ඒ අතාස භාවය මෙනෙහි කරන්න අපිට මේ ජීවිතය ගැන කය ගැන සතරමහාධාතු ගැන හොඳට ශරීරය ගැන යථාස භාවයෙන් දකින්න පුළුවන්කම ලැබෙනවා. මේ භාවනා 9ම හිත දියුණු වෙන කායානු පස්සනාවට අයිති භාවනා ක්‍රම 9ක් හැටියටයි නවසීවතික භාවනාව ධර්මයේ සඳහන් වෙන්න. ඉතින් ඔබ සතර සතිපට්ඨාන භාවනාව ඔස්සේ කායානු පස්සනාවට අයිති භාවනා කොටස් කීපේම අපි මේ ධර්ම දේශනා පිළින් කතා කරා. ඊට පස්සේ අපි වේදනානු පස්සන, චිත්තානු පස්සන, ධම්මානු පස්සනාව තියෙන කොටස් මේවත් අපි ඉදිරියට එකින් එක කතා කරනවා. මේ හැම භාවනාවක්ම හොඳට ඔබ මේ දේශනා මතකතියාගන්න නැවත අහන්න. ඔබට මේ පැරණි දේශනා පවා අන්තර්ජාලේ තියෙනවා YouTube වල. ඊළඟට මේක පටිගත කරලා හරි තියාගන්න. ඔබට ඉදිරි හරි වැදගත් වෙයි. ඉතින් ඒ දේශනා පෙළ හොඳට අහන්න විමසන්න. ඒ දේශනා ඔස්සේ ඔබ ධර්මය අවබෝධ කරගන්න මහන්සියක් ගන්න. ඉතින් ඔබ හැම දෙනාටම ධර්මාවබෝධය පිණිසම නිවන් අවබෝධය පිණිසම මේ උතුම් ධර්මශ්‍රවනය ආශිර්වාදයක්ම වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.